අම්මට අක්කේ කවුරුත් නෑ නේද බං? නෑ බං කවුරුත්. අම්මට නෙමෙයි. බලන්න මාර කතාවක් සෙට් වුණා යකෝ මට. මොකද්ද බං? කියන්න හරිද? ඔන්න බං මේ කැලේක හිටියලු හාවියෙක්. හරිද? ඔව්. දවසක් මේ හාවි කෑම හොයාගෙන යනකොට ආ. එන ලොකු ලොකු වලකට වැටුණලු. ඉතින් දැන් මේ හාවි කෑ ගහනවලු මාව බේරා ගනියෝ බේරා ගනියෝ කී කෑ ගහනවලු. ආ. ඔතනින් ගියාලු බං වල් හාවෙක්. ආ. වල් හාව කියන්නේ නිකන් අලු පාට හුරු හාවු. ඔව්, ඔව්, දන්නවා, ඒ හාවෙක් ගියාලු. ඌ බැලුවලු වල දිහා. ආ. වල දිහා බලලා කිව්වලු මේ හරි මං බේර ගන්නම්. හැබැයි මං ගැන පොඩ්ඩක් සලකා බලන්න ඕන කිව්වලු. මේ මොකද්ද බං ඒ සලකා බලන්න කියලා? අයියෝ බං උඹ බබාද? සලකා බලන්න කියන්නේ ඉතින් ගෑනු සතෙක්ගෙන් පිරිමි සතෙක් ඉල්ලන සලකා බැලිල්ල. තේරෙන්නේ නැද්ද? දැන් මේක. හරි හරි. හරිද? දැන් ඉතින් කිව්වලු හාවි දැන් බැලුවලු කරන්න දැන් ගොඩ එන්නත් එපා. ඔව්. හාවි කිව්වලු හරි මං ගැන පොඩ්ඩක් ඒ ගැන සලකා බලන්නම් කමක් නෑ එහෙනම් මං ගොඩ ගන්න ඕන. ඉතින් මූ වලට බැහැලා හා. හාවිව ටිකක් දුර අරන් ආවලු. හා. ටිකක් දුර අරන් ඇවිල්ලා දැන් සලකා බැලුවලු. හා. සලකා බලලා මූ දැන් ඒක සලකා බලාගත්තා පස්සේ මූට ඉතින් ආයෙ වැඩක් නෑනේ. නෑ. මූ හාවි ඒ මැදින් තියලා මූ ආවලු. හා. දැන් මේ හාවි ආයෙ කෑ ගහනවා අනේ මාව බේරගන්න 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 කියලා. හා. දැන් මේ පාර මොනව කරන්නද? හාවි මේ තව හාවෙක් යනවලු ඔතනින් නිකන් අර තැඹිලි පාටට හුරු හාවෙක්. හා. දැන් මේ හාව බැලුවලු වල දිහා අම්මට දැන් හාවෙක් ඉන්නවා වැඩේ පව් ගොඩ දාගන්න බෑ දැන් ඌත් ඉන්නේ ටිකක් අමාරු වෙලු දැන් මේ. දැන් මූ දැන් කොල් හරි මං ඕන නම් තම ගොඩ ගන්න. හැබැයි මාව සලකා බලන්න ඕන කිව්වා. හාවි දැන් බැලුවලු එකපාර සලකා බලුවනේ කරන්න දෙයක් නෑ දැන් පොල් ජත් එකයි කියලා. හා. හා හා කමක් නෑ කියලා කිව්වලු. මූත් වලට වැහැලා ඉතින් මූ සලකා බැලුවා. සලකා බලලා ටිකක් දුර ගෙනල්ලා එතනින් තියලා මූ ආවලු එන්න. ආවල දැන් හාවිට දුර ටික එන්නේ විදියක් නෑ. දැන් අර ආවත් ගියා. දැන් ආයි කෑ ගහනවා. කෑ ගහනවා කෑ ගහනවා. තනි සුදු හාවෙක් කියවලු හරිම හොඳයිලු. හා. ඒ පාර මේ හාව බැලුවලු අනේ පව් මේ ලස්සන හාවියෙක් වැටිලා ඉන්න වලේ. ඊට පස්සේ මේ හාවි කිව්වලු ආ මොකද මේ වලට වැටුණාද අරවා මම කියලා කිව්වහම ඉතින් අර හාව කිව්වලු ආ හා එහෙනම් මං ගොඩ ගන්නම් කියලා. ඒ හාව ගොඩ ගත්තා. ගොඩ ගත්තට පස්සේ දැන් හාවිට සතුටු වෙන්නේ. ආ. හාවිට සතුටු හාවි කැමැත්තෙන්ම හාව දිහා සලකා බැලුවා. සලකා බැලුවා. දැන් ඉතින් එන්න දැන් හාව සලකා බලලා ඉවරයි. ආ. දැන් ටික දවසක් ගියාට පස්සේ මේ හාවිට පැටියෙක් හම්බ වෙනවා. පැටියා පාට ගියහම මොන පාටද කියලා? අලු පාට. සුද බං. දැන් මං හාවෝ තුන් දෙනෙක් නේ බං. ඒතර පාට තුනක්. පාට තුනක්. දන්නේ නෑ බං උඹම කියන් ඒක. අයියෝ බං තව ටිකක් කල්පනා කරලා කියහන්කෝ ඉතින් මොකක්ද? පාට තුනක් තියෙනවනේ බං. හ්ම් මට හොයන්න බෑ. මං.